මේ ලියුමක් තියෙනවා තැපැල් කරන්න ආ පුළුවන් පොඩි වතුර එකක් පොඩ්ඩක් බොන්න පුළුවන්ද වතුර ඔව් Thank you. මේ කොල කෑල්ලක් ගන්න පුළුවන්ද? කොල කෑල්ල? ඔව් මේ අතේ මොනාද ගෑවිලා බස් එකේදී. Thank you. පෑන පොඩ්ඩක් ගන්න පුළුවන්ද? Reading glass දෙකක්ද? ඔව් ඇයි? පොඩ්ඩක් පේන්නේ. ලියන්න පේන්නේ. මේ මුද්‍රයක් ගන්න පුළුවන්ද? ඈ ඇයි දැන් මුද්‍රය ලවන්න කියලාත් ඕනනේ